ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අද මම ඔයාලට කියලා දෙන්නේ චොක්ලට් බෝල හදන විදිය. YouTube channel එකක පළවෙනි වතාවට තමයි මේ චොක්ලට් බෝල හදන විදිය මම ඉදිරිපත් කරන්නේ. මීට කලින් YouTube channel එකක මේ රෙසිපි එක කවුරුවත් ඉදිරිපත් කරලා නැහැ. ඒ කියන්නේ රටකජ ඇතුළට දාලා හදන චොක්ලට් බෝල. මේවා හදන්න ඕන වෙන දේවල් පහළ තියෙන description box එකට දාලා තියෙනවා. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. චොක්ලට් බෝල හදන්න ඕන වෙනවා cooking chocolate gram 150යි. මම ගත්තේ dark chocolate. බෙදලා පොතු අයින් කරගත්ත රටකජු 20ක් 25ක් විතර. light corn syrup මේස හැඳි එකයි. මම මුලින්ම කරන්නේ මේ cooking chocolate ටික දිය කරගන්න එක. ඔයාලා මයික්‍රෝවේව් දානව නම් තත්පර 30කට දාලා කවලම් කරලා ආයෙත් තත්පර 30කට දාන්න. හොඳටම දිය උනේ නැත්නම් තව තත්පර 20ක් 30ක් විතර දාන්න. ඩබල් බොයිල් කරනව නම් වතුර සාස්පානක් ලිපේ තියලා ඒක උඩින් භාජනයක් තියන්න. ඒකේ පතුල වතුර ගෑවෙන්නේ නැති වෙන්න තියන්න. ඊට පස්සේ භාජනයට චොක්ලට් ටික දාලා හැඳි ගාලා දිය කරගන්න පුළුවන්. මම මයික්‍රෝවේව් දාලා ගත්තා. දැන් හොඳට හැඳි ගාලා දිය කරගන්න ඕන. දැන් හොඳට දිය වෙලා තියෙන්නේ. මම කෝන් සිරප් මේස හැඳ එකතු කරනවා. ආයෙත් හැඳි ගන්න ඕන. දැන් බලන්නකෝ ටික ටික ඝන වේගෙන එනවා. භාජනයේ ඇලෙන්නේ නැති තරමට ඝන වෙනතුරු හැඳි ගන්න. දැන් මම චොක්ලට් වලින් ටිකක් අරගෙන මේ වගේ තුනී කරලා රටකජු ඇටයක් මැදින් තියලා මේ වගේ බෝලයක් හදා ගන්නවා. දැන් තව එකක් බලමු. මේ විදිහට ඔයාලා හදනකොට රටකජු එක චොක්ලට් එක හොඳට තද වෙන විදිහට බෝල හදා ගන්න. දැන් බලන්න මේ ටිකේ හොඳට රවුම් හැඩය තියෙනවා. මේ ටිකේ එච්චරම රවුම් හැඩය නැහැ. රවුම් හැඩය හරියටම හදාගන්නේ මෙන්න මේ විදියට. මේ වගේ ඇඟිල්ලකින් හෝ දෙකකින් රවුම් කරලා හැඩය හදාගන්න පුළුවන්. දැන් මම මේ චොක්ලට් බෝල ටික ෆ්‍රිජ් එකේ පැය 2-3ක් දාලා තියෙනවා. ඔයාලා මේක පොලිතින් කොලයක් එහෙම නැත්නම් තෙල් කොලයක් උඩින් තියන්න. එහෙම නැත්නම් හයිය වෙනවා ෆ්‍රිජ් එකේ දැම්මට පස්සේ. එතකොට ගලවන්න අමාරුයි. මේ තියෙන ෆ්‍රිජ් එකේ දාලා ගත්තට පස්සේ චොක්ලට් බෝල ටික මම එකක් කඩලා තියෙනවා ඔයාලට ඇතුළ බලා ගන්න ඕන නිසා. කඩේව වගේමයි නේද? ඔයාලත් මේ චොක්ලට් බෝල ගෙදරදීම හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේවා හදද්දී ඔයාලගේ පුංචි දරුවනුත් එකතු කරගන්න. මේ සම්බන්ධයෙන් ඔයාලට තියෙන ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.